අද අපි මේ වීඩියෝ එකකින් කතා කරමු සෞඛ්‍ය අමාත්‍යාංශයේ රැකියා බෑර්තු කීපයක් ගැන. අද අපි මේ කතා කරන්න යන රැකියා බෑර්තු සම්පූර්ණයෙන් පළ කරලා තියෙන්නේ ඉංග්‍රීසි භාෂාවෙන්. බහුතරයක් දෙනාට ඉංග්‍රීසි භාෂාවේ ගැටලු තියෙන නිසා අද අපි තීරණය කරා මේක සිංහල භාෂාවෙන් ඔයාලට පැහැදිලි කරන්න. මාසික වැටුප රුපියල් 70000 පමණ ඉක්මවන රැකියා තුනක් ගැන තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. සම්පූර්ණ රැකියා විස්තරය සමග අයිදුම් පත්‍ර ලබා ගන්න කොහොමද, නිවැරදිව අයිදුම් කරන්න කොහොමද කියන එක වීඩියෝ එක අතරතුරදී අපි කතා කරමු. එහෙනම් අපි යමු වීඩියෝ එකට. සීනියක් වූ රැකියා අවස්ථාව තවදුරටත් සීනියක් නොවන්නට දිනපතා අලුත් වන රැකියා වේගවත් සහ නිවැරදිව අයිදුම් පත්‍රය සමග නොමිලේම වූ එක. හරි ඉහළින්ම දාලා තියෙනවා ශ්‍රී ලංකා රාජ්‍ය ඖෂධ නීතිගත සංස්ථාව කියලා. ඊට පහළින් තියෙනවා රාජ්‍ය ඖෂධ නීතිගත සංස්ථාව තමයි රජයේ රෝහල් සඳහා ඖෂධ සහ වෛද්‍ය උපකරණ ආනයනය කරන එකම සමාගම වෙන්නේ කියලා. ඊළඟට පාද පුරප්පාඩු පිරීම සඳහා සුදුසුකම් ඇති ශ්‍රී ලාංකික අයිදුම්කරුවන්ගේ අයිදුම්පත් ඇඳවනවා කියලා දක්වලා තියෙනවා. හරි අපි මුලින්ම කතා කරමු ඇනලිස්ට් එහෙමත් නැත්නම් විශ්ලේෂක කියන දෙවන ශ්‍රේණියේ රැකියා බෑර්තු ගැන. හරි මුලින්ම මේ සඳහා අවශ්‍ය වයස් සීමාව දාලා තියෙනවා. වයස් සීමාව වෙන්නේ වයස අවුරුදු 18ත් 45ත් අතර. ඊළඟට වැටුප් පරිමාණය මේ විදිහට දක්වලා තියෙනවා. එතකොට ආසන්න වශයෙන් මාසික වැටුප වෙන්නේ රුපියල් 97780ක් පමණ වෙනවා. හරි ඊළඟට බලමු මේ සඳහා අවශ්‍ය සුදුසුකම් මොනවද කියන එක. මේ සඳහා අවශ්‍ය සුදුසුකම් වෙන්නේ රසායන විද්‍යා විෂය ඇතුළුව විද්‍යාවේදී උපාධියක් හදාරා තිබීම සහ පරිගණක සාක්ෂරතාවය සහ අදාළ ශේෂ්ත්‍රය තුළ වසරක පළපුරුද්ද අත්‍යවශ්‍ය වෙනවා. ඒ වගේම ඇනලිටිකල් කෙමිස්ට්‍රි පිළිබඳව දැනුම අමතර සුදුසුකමක් වෙනවා. හරි ඊළඟට අපි කතා කරමු කළමනාකාර සහකාර ෆාමසිස්ට් තුන්වන ශ්‍රේණියේ රැකියා බෑර්තු ගැන. හරි මුලින්ම මේ සඳහා අවශ්‍ය වයස් සීමාව දාලා තියෙනවා. මේ සඳහා අවශ්‍ය වයස් සීමාව වෙන්නේ වයස අවුරුදු 18ත් 45ත් අතර වීම. හරි ඊළඟට මේ තනතුර සඳහා වැටුප් පරිමාණය මේ විදිහට දක්වලා තියෙනවා. මේ වැටුප් පරිමාණයට අනුව ආසන්න මාසික වැටුප රුපියල් 77216ක් පමණ වෙනවා. හරි මේ තනතුර සඳහා අවශ්‍ය සුදුසුකම් විදිහට ශ්‍රී ලංකා වෛද්‍ය සභාව විසින් ප්‍රදානය කරන ලද ඖෂධ වේදිකයෙකු ලෙස ලියාපදිංචි වීමේ සහතිකය අවශ්‍ය වෙනවා. ඒ වගේම අදාළ ශේෂ්ත්‍රය තුළ වසරක පළපුරුද්ද අවශ්‍ය වෙනවා. ඒ වගේම පරිගණක සාක්ෂරතාවයත් අවශ්‍ය වෙනවා. හරි ඊළඟට අපි කතා කරමු කළමනාකාර සහකාර තුන්වෙනි ශ්‍රේණියේ රැකියා බෑර්තුව ගැන. මේ සඳහා අවශ්‍ය වයස් සීමාව දාලා තියෙනවා. මේ සඳහා අවශ්‍ය වයස් සීමාව වෙන්නේ අවුරුදු 18ත් 45ත් අතර වීම. ඒ වගේම වැටුප් පරිමාණය මේ විදිහට දක්වලා තියෙනවා. ඒ අනුව ඔයාගේ ආසන්න මාසික වැටුප රුපියල් 73200ක් පමණ වෙනවා. මේ සඳහා අවශ්‍ය සුදුසුකම් වෙන්නේ මව් භාෂාව ඉංග්‍රීසි ගණිතය ඇතුළුව තවත් විෂයකට සී සාමාර්ථ සහිතව විෂයන් 6කින් සාමාන්‍ය පෙළ විභාගය සමත්වීම සහ උසස් පෙළ වාණිජාංශයේ නව නිර්දේශය යටතේ විෂයන් 2කින් හෝ පැරණි නිර්දේශය යටතේ විෂයන් 3කින් සමත්වීම සහ පරිගණක සාක්ෂරතාවය සහ අදාළ ශේෂ්ත්‍රය තුළ වසර 3ක පළපුරුද්ද. හරි ඊළඟට මේ සඳහා ලැබෙන ප්‍රතිලාභ බලමු. තෝරාගත් අයදුම්කරුවන්ට මාසික පැමිණීමේ දිරි දීමනාවක් ලැබෙනවා. වාර්ෂික ප්‍රසාද දීමනාව, සුබ සාධන ප්‍රතිලාභ, වෛද්‍ය ප්‍රතිලාභ, වෛද්‍ය රක්ෂණ යෝජනා ක්‍රමය ඇතුළු ආකර්ශනීය ප්‍රතිලාභ රැසක් ලැබෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. හරි ඊළඟට මේ සඳහා අයදුම් පත්‍රය යොමු කරන්නේ කොහොමද කියලා බලමු. මේ සඳහා අවශ්‍ය වෙන අයදුම් පත්‍රය මම rajayejobs.com එකේ දාලා තියෙන්නේ. ඒකේ link එක මම description එකේ දාලා තියන්නම්. එහෙම නැත්නම් Google එකේ Rajayejobs කියලා search කරගන්න. ඊට පස්සේ එන පළවෙනි result එක click කරලා ඔයාලට මේ අයදුම් පත්‍රය සොයා ගැනීමේ හැකියාව තියෙනවා. මේ අයදුම් පත්‍රය සම්පූර්ණ කරගෙන 2024 පෙබරවාරි 12 වෙනිදාට කලින් අදාළ සහතිකවල පිටපත් එක්ක ලියාපදිංචි තැපෑලේ නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී මානව සම්පත් හා පරිපාලන ශ්‍රී ලංකා රාජ්‍ය ඖෂධ නීතිගත සංස්ථාව මෙහෙවර පියස 16 වන මහල අංක 41 කිරුළ පාර කොළඹ 5 කියන ලිපිනයට එවන්න. මේ වීඩියෝ කාට වැදගත් වුණා නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් channel එක subscribe කරන්න, bell icon එක press කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.